Hi, how are you? I hope you are keeping well. We welcome you to the Easy English Sinhala YouTube channel. Easy English Sinhala YouTube channel එට අපි ඔබ සාදරයෙන් පිළිගන්නවා. Today also we bring you an interesting sentence pattern. අදත් අපි ඔබට ඉතාම රසවත් වාක්‍ය රටාවක් ගෙනෙනවා. The sentence pattern is why don't you? වාක්‍ය රටාවන්නේ ඇයි ඔබ නැත්තේ? එසේ කියු සැනින් මේ වාක්‍යයේ අර්ථයක් ඔබට ලැබෙන්නේ නැහැ. අපි ක්‍රියාපදයක් සහිතව වාක්‍යයක් නිර්මාණය කළ යුතු තමයි හිමියම අර්ථය ලැබෙන්නේ. Why don't you help me? ඇයි ඔබ මට උදව් කරන්නේ නැත්තේ? Why don't you වලට පසු ක්‍රියාපදයක මුල් අවස්ථාවක් සමග වාක්‍යයක් නිර්මාණය කරනවා. Why don't you come with me? ඇයි ඔබ මා සමග ඉන්නේ නැත්තේ? Why don't you read this letter? ඇයි ඔබ මේ ලිපිය කියවන්නේ නැත්තේ? Why don't you read? ක්‍රියාමූලය. Why don't you change your idea? ඇයි ඔබ ඔබේ අදහස වෙනස් කරන්නේ නැත්තේ? Why don't you call him? ඇයි ඔබ ඔහුට කතා කරන්නේ නැත්තේ? Why don't you වලට පස්සේ call යන ක්‍රියාපදයේ මුල් අවස්ථාව භාවිත කරනවා. Why don't you learn English? ඇයි ඔබ ඉංග්‍රීසි ඉගෙන ගන්නේ නැත්තේ? Why don't you enjoy with us? ඇයි ඔබ අපත් සමග සතුටු වෙන්නේ නැත්තේ, විනෝද වන්නේ නැත්තේ? Why don't you buy another phone? ඇයි ඔයා තවත් දුරකථනයක්, another mobile phone කිව්වත් හරි, තවත් ජංගම දුරකථනයක් මිලදී ගන්නේ නැත්තේ? Why don't you use a computer? ඇයි ඔබ පරිගණකයක් භාවිත කරන්නේ නැත්තේ? එහෙනම් ඔබට ඉතාම පැහැදිලි why don't you සමග ක්‍රියාපදයක මුල් අවස්ථාවක් භාවිත කිරීමෙන් ඇයි යමෙකු යමක් කරන්නේ නැත්තේ යන්න අපි විමසනවා. අවසන් වශයෙන් අපි තවත් සරල උදාහරණ කිහිපයකට ගියොත් why don't you come early? ඇයි ඔබ වේලාසනින් එන්නේ නැත්තේ? Why don't you close the gate? ඇයි ඔබ ගේට්ටුව වහන්නේ නැත්තේ? Why don't you open the door? ඇයි ඔබ දොර විවෘත කරන්නේ නැත්තේ? Why don't you buy it? ඇයි ඔබ ඒක මිලදී ගන්නේ නැත්තේ? Why don't you go on a trip? ඇයි ඔබ චාරිකාවක් යන්නේ නැත්තේ? Why don't you read books at home? ඇයි ඔබ ගෙදරදී පොත් කියවන්නේ නැත්තේ? Why don't you use a red pen? ඇයි ඔබ රතු පෑනක් භාවිත කරන්නේ නැත්තේ? Why don't you remove your slippers? ඇයි ඔබ ඔබේ සෙරෙප්පු නැත්නම් පාවාහන ඉවත් කරන්නේ නැත්තේ? Why don't you talk with my parents? ඇයි ඔබ මගේ දෙමාපියන් සමග කතා කරන්නේ නැත්තේ? Why don't you go to temple on Poya days? ඇයි ඔබ පොය දවස්වලට පන්සල් යන්නේ නැත්තේ? මෙවැනි වාක්‍ය රැසක් මෙම වාක්‍ය රටාව හරහා ඔබට නිර්මාණය කරගත හැකියි. ක්‍රියාපදයක මුල් අවස්ථාවකදී මේ දිගින් දිගටම වාක්‍ය රැසක් නිර්මාණය කිරීමට ඔබ නිවසේ සිට උත්සාහවන්ත විය යුතුයි. එවිට ඔබට ඉතාම කෙටි කාලයක් තුළ මෙම වාක්‍ය රටාව ප්‍රගුණ කර ගැනීමේ අවස්ථාව තිබෙනවා. එසේනම් Easy English Sinhala YouTube channel සමග දිගින් දිගටම රැඳී සිටින්න. I wish you all the best and have a pleasant day. Thank you very much.